ain't gonna sound you up in there, dog. Don't nobody talk to New York no more. I asked your question. I said, what are you listening to, you Leave him alone, man. Yo, little man, you ain't know your pop son is good at it, too. I wanna grow this punk ass. Come on! That's a nice watch. What's your punk ass out Tell of your mom I said, what's up? Hey, yo, thanks for the iPod, man. It's nice, man. This is all me right here. Yeah, I got this. Dude, you crazy? You kidding me, right? This is too easy, man. So, you ever been by night? මේ ෆිල්ම් එක පටන් ගන්නේ එරිකා බේන් කියන රේඩියෝ නිවේදිකාව නිව්යෝක් නගරය ගැන ගොඩක් උද්‍යෝගයෙන් කතා කරන වැඩසටහනකින්. ඉතින් ගොඩක් කරුණාවන්ත කෙනෙක් කියලා හැමෝම සලකන එරිකා තමන්ගේ මේ ජොබ් එක ගොඩක් ආසාවෙන් වගේම ආදරයෙන් තමයි කරන්නේ. ඒ එක්කම එයාට නිකෝල් කියලා කලාකෞතුකාගාරයක් පවත්වගෙන යන හොඳම යාළුවෙක් ඉන්නව විතරක් නෙමෙයි එරිකා එන්ගේජ් වෙලා ඉන්න මේ ඩේවිඩ් කියන ගොඩක් ආදරණීය බොයිෆ්‍රෙන්ඩ් එයාට ගොඩක් හොඳින් සලකන නිසා තමන්ගේ ජීවිතය සම්පූර්ණයි කියලා දැනෙන එරිකා සතුටින් එයාගේ කාලය ගත කරනවා. කොහොම වුණත් එක දවසක රෑ ඩේවිඩ් තමන්ගේ පෙම්වතියව ආදරණීය හැන්දෑවක් ගත කරන්න හිතාගෙන එයාලගේ බල්ලා වුණ කර්ටිස්වත් එක්කන් නගරේ පාක් එකට ගියාට පස්සේ මේ පාක් එක රෑට ගොඩක් ලස්සන නගරේ ලයිට් වලින් ආලෝකමත් වෙලා තියෙන මේ වෙලාවේ ඩේවිඩ් එයාගේ අම්මා කිව්ව දෙයක් ගැන එරිකට කියන ගමන් කියන්නේ එයාලගේ වෙඩින් එක ඉක්මනට ගමු කියලා. මොකද දැන් සෑහෙන කාලයක් මේ දෙන්න එකට ඉඳලා තියෙන නිසා. ඉතින් මේ දේට එරිකත් එකඟ වුණාට පස්සේ මේ වෙලාවේ එයාලගේ බල්ලා ටිකක් ඈතට දුවගෙන යන්න ගන්නවත් එක්ක ඊළඟට ඒ ගැන වද වුණ මේ දෙන්න එයාව හොයන්න පටන් ගද්දී අන්තිමට බිංගයක් වගේ තැනක එහා පැත්තෙන් එයාලගේ බල්ලා ඉන්නවා දැක්කත් ඇත්තටම එයා ඉන්නේ තනියෙන් නම් නෙමෙයි එයාව අල්ලගත්ත තවත් භයානක පෙනුමක් තියෙන මිනිස්සු කට්ටියක් එක්ක. මේකෙන් පස්සේ එරික සහ ඩේවිඩ් එයාලගේ බල්ලව ආපහු අරගන්න මෙතනට ආවත් මේ කණ්ඩායමට වෙනම අදහසක් තමයි තියෙන්නේ. ඊළඟට එයාලා මේ දෙන්නට කරදර කරන්න පටන් ගන්නව වගේම එයාලට එරිකාතේ තියෙන එන්ගේජ්මන්ට් මුද්දටයි ඔරලෝසුවටයි හිත ගිහින් ඒවා අරගන්නත් උත්සාහ කරනවා. ඒ අතරේ එයාලගෙන් තව කෙනෙක් මේ දෙන්නට හිනාවෙන ගමන් ෆෝන් එක මේ හැමදේම රෙකෝඩ් කරනවා දැකලා එරිකව මේ ලැජ්ජාවෙන් බේරගන්න හිතාගෙන ඩේවිඩ් ඊළඟට එතන කෙනෙක් එක්ක රණ්ඩු වෙන්න ගන්නවා වගේම මේක එඩිතර දෙයක් වුණත් ඒකෙන් ගොඩක් අඳුරු ප්‍රතිඵලයක් තමයි ලැබෙන්නේ. පස්සේ මේ මුළු කණ්ඩායමම එකතු වෙලා මේ දෙන්නට දරුණු විදිහට ගහන්න පටන් ගද්දී ඩේවිඩ් සහ එරිකට කිසිම දෙයක් කරගන්න ලැබෙන්නේ නැහැ. ඒකෙන් පස්සේ එයාලව කොල්ල කාලා එතනම දාලා මේ කණ්ඩායම ගියාට පස්සේ පොලිසියෙන් මේ දෙන්නව හොයාගෙන ඉක්මනටම හොස්පිටල් එකට ඇඩ්මිට් කළත් මේ දෙන්නම බේරගන්න අමාරු විදිහේ කෝම තත්වයක තමයි ඉන්නේ. ඒ වෙලාවෙම පොලිස් පරීක්ෂකයෙක් වුණ ෂෝන් කියන කෙනා එයාගේ පාර්ට්නර් එක්ක මේ හොස්පිටල් එකට තවත් අපරාධ සිද්ධියක් නිසා ආවට පස්සේ ඊළඟට එයාලා සැකසහිතව මියගිය ගැහැණු කෙනෙක්ගේ මරණය පරීක්ෂා කරන අතරේ අවුරුදු 5ක පොඩි ළමයෙක් වෙන ඒ ගැහැණු කෙනාගේ දුවව එයාලට හම්බ වෙනවා. ඉතින් මේ කට්ටිය සංසුන් විදිහට එයාගෙන් ප්‍රශ්න ඇහුවත් උණ දෙයින් ෂොක් වෙලා ඉන්න මේ ළමයා ඒවට කිසිම උත්තරයක් දෙන්නේ නැහැ. ඒ වෙලාවෙම එකපාරම එයාගේ තාත්තා එහෙමත් නැත්තන් සල්ලිකාර බිස්නස්මන් කෙනෙක් වුණ මාරෝ කියන කෙනා මෙතනට ඇවිත් එයාගේ දුවව අරන් යන්න හදනවා වුණත් මෙයා ආවේගශීලී විදිහට හැසිරෙන නිසා ෂෝන් ඊළඟට එයාව එළියට එලවලා දානවා. තමන් ආපු වැඩේ ඉවරුණාට පස්සේ ෂෝන් හොස්පිටල් එකෙන් එළියට යද්දී එක කාමරයක් ඇතුළේ ඉන්න එරිකව දැකලා මේ මරණාසන්නව ඉන්න තමන් කැමතිම රේඩියෝ නිවේදිකාවක් වුණ එරිකා බේන් කියලා අඳුරගත්තම එයාටත් පොඩි දුකක් දැනෙන්න ගන්නවා. එදා ඉඳන් සති 3කින් පස්සේ එරිකට කෝම තත්වයෙන් සිහිය එද්දී එයාට ඩේවිඩ්ගේ අම්මගෙන් අවාසනාවන්ත නිවුස් එකක් දැනගන්න ලැබෙනවා. ඒ තමයි පාක් එකේ වුණ අනතුරෙන් ඩේවිඩ්ට බේරෙන්න පුළුවන් වෙලා නැහැ කියන එක. ඉතින් මේ දේත් එක්ක තමන්ගේ ලෝකයම කඩන් වැටෙනවා වගේ දැනුන එරිකා ටික දවසකට පස්සේ හොස්පිටල් එකේ ඉඳන් ආයෙමත් ගෙදර ආවත් මේ එළිය ලෝකයට ආපු එරිකට දැන් ඒක එයාට හුරුපුරුදු ලෝකය වගේ දැනෙන්නේ නැහැ. කාලයක් තමන් ආදරයෙන් කතා කරපු නිව්යෝක් නගරේ ගැන එරිකට දැන්නම් තියෙන්නේ තර්ජනාත්මක සහ භයානක හැඟීමක්. සෙනග පිරුණ පාරක ආගන්තුක කෙනෙක් දැක්කමත් එයාට හිතේ අමුතු තිගැස්මක් දැනෙන්න ගන්නව විතරක් නෙමෙයි එදිනදා ජීවිතයේ ගොඩක් පොඩි දේවල් කරද්දී වුණත් උනදෙන් ෂොක් වෙලා ඉන්න එරිකට එයාගේ තැතිගැන්මෙන් ඉන්න මානසිකත්වය එක්ක ගැටෙන්න සිද්ධ වෙනවා. ඒකෙන් පස්සේ එයා මේ වුණ දේ ගැන පොලිසියට පැමිණිලි කරන්න ගියත්
a little bit patient and have a seat over there. An officer will be down shortly to help you. පැය කිහිපයක් ගිහිනොත් කවුරුවත්ම තමන්ගේ සිද්ධියට ඇහුම්කන් දෙන්න එන්නේ නැහැ කියලා තේරුම් ගන්න එරිකා අන්තිමට තීරණය කරනවා මේ සමාජ සිස්ටම් එකෙන් තමන්ට උදව්වක් වෙන්නේ නැත්තන් තමන්ට තමන්වම පරිස්සම් කරගන්න වෙනවා කියලා. ඉතින් ඊළඟට එයා ආත්මාරක්ෂාවට ආයුධයක් සල්ලිවලට ගන්න ගියත් මේ වැඩේට ලයිසන් එකක් අරගෙන ඉවර වෙද්දී දවස් 30ක් විතර යනවා කියලා එතන විකුණන කෙනා කියද්දී මේ තරම් කාලයක් තමන්ට අවදානමක ඉන්න බැරි නිසා ඊළඟට එරිකා එතනින් එලියට යනවත් එක්කම එකපාරම එයාට හම්බ වෙන කෙනෙක් එරිකව පැත්තකට එක්කගෙන ගිහින් $1000කට එයාට පිස්තෝලයක් දෙන්නම් කියලා කියනවා. ඉතින් මේ වැඩේ නීති විරෝධී වුණා තමන්ව ආරක්ෂා කරගන්න මේ අවදානම ගන්න තීරණය කරන එරිකා ඊළඟට මේකට කැමති වෙලා එයාගේ අලුත් ආයුධයක් අරගෙන එතනින් යන්න යනවා. එදා රෑරික බඩු වගයක් ගන්න කඩේකට ගිහින් නිද්දී එකපාරටම එතන කැෂියර් එකේ ඉන්න ගැහැණු කෙනාගේ පරණ හස්බන්ඩ් නැවිත් මෙතනදී ලොකු බහින් බස්වීමක් සිද්ධ වෙනවා වගේම ඊළඟට මේ කෙනා එයාගේ ආයුධයෙන් කලින් වයිෆ්ට දරුණු විදිහට පහර දෙන්න ගන්නවා. ඉතින් හැංගිලා ඉන්න එරිකා මේ වුණ දේ දිහා ෂොක් වෙලා බලාගෙන ඉද්දී ඒ පිරිමි කෙනා එයාගේ වයිෆ්ව ඉවරයක් කරලා දාලා කඩේ සල්ලි ටිකත් මංකොල්ල කන අතරේ ඒ එක්කම එරිකාගේ ෆෝන් එක රින් වෙන නිසා එයාගේ අවධානය කෙලින්ම එරිකා හැංගිලා ඉන්න තැනට තමයි යන්නේ. මේකෙන් පස්සේ මේ කෙනා එරිකා තමන් කරපු දේ දැකපු නිසා එරිකවත් ඉවර කරලා දාන්න ඒ පැත්තට ටිකෙන් ටික ලන් වෙන්න ගද්දී ඒත් එක්කම එරිකා එයාගේ ආයුධය අරන් මෙයාට තියෙනවත් එක්කම මේ සිද්ධිය ගොඩක් අඳුරු විදිහට තමයි ඉවර වෙලා යන්නේ. ඒකෙන් පස්සේ එරිකා මේ කඩේ තියෙන CCTV රෙකෝඩින් ටිකත් අරගෙන ඉක්මනට එතනින් එළියට ගියාට පස්සේ ටික වෙලාවකින් ෂෝන් එයාගේ සහායකයාත් එක්ක මෙතනට ඇවිත් උන දේ ගැන විමර්ශනය කරද්දී ටිකක් අමුතු දෙයක් එයාලා දකිනවා. පේන විදිහට ඇත්තටම මේක ආත්මාරක්ෂාවට උන දෙයක් කියලාත් මේ කෙනා ඒ තරම් පළපුරුදු කෙනෙක් නෙමෙයි කියලාත් එයාලට හොයාගන්න ලැබෙනවා. මොකද 3 පාරක් කොකා ගස්සලත් ඒ වගේ එකක් තමයි මේ බිම ඉන්න කෙනාට වැදිලා තියෙන්නේ. මේ සිද්ධියෙන් පස්සේ ඊළඟ දවසේ තමන්ගේ සුපුරුදු රේඩියෝ ප්‍රෝග්‍රෑම් එක කරන එරිකා දැන් මේ නිව්යෝක් නගරේ කලින් වගේ නෙමෙයි ගොඩක් භයානක අනාරක්ෂිත බයෙන් පිරුණු සිදුවීම් වෙන නගරයක් වෙලා තියෙනවා කියලාත් ගොඩක් වෙලාවට රජයෙන්වත් ඒවා නවත්තන්න උත්සාහ ගන්නේ නැහැ කියලාත් කලකිරීමෙන් තමයි කතා කරන්නේ. මේකෙන් පස්සේ එයා සබ්වේ ට්‍රේන් එකක එහෙමත් නැත්තන් උමන් දුම්රියකින් ආපහු ගෙදර යන ගමන් නිද්දී එතන ඉන්න දෙන්නෙක් පාඩුවේ පැත්තකින් ඉන්න ළමයෙක්ට කරදර කරලා එයාගේ අයිපෝඩ් එකත් හොරකම් කරන්න යද්දී එතන ඉන්න කෙනෙක් ඒක නවත්තන්න උත්සාහ කරනවා. කොහොම වුණත් මේ දෙන්න අන්තිමට ඒ වයසක කෙනාවයි එයාගේ පුතාවයි ඊළඟ ස්ටේෂන් එකෙන් තර්ජනය කරලා එළියට පැන්නුවට පස්සේ අන්තිමට ඉතුරු වෙන්නේ මේ චණ්ඩීන් දෙන්න සහ උන හැමදේම බලාගෙන හිටපු මෙතන තනි වෙලා ඉන්න මේ එරිකව විතරයි. මේකෙන් පස්සේ ඒ දෙන්න මෙහෙම මුල්ලක ඉන්න ගැහැණු ළමයාව දැකලා එරික ගාවට ඇවිත් ළඟ තිබුණ තියුණු දෙයකුත් අරන් එයාට කරදර කරන්න පටන් ගන්නවත් එක්කම ඊළඟට එරිකා ෂණයකින් එයාගේ ආයුධයෙන් මේ දෙන්නව බිමට දානවා විතරක් නෙමෙයි ඒකෙන් පස්සේ ඊළඟ ස්ටේෂන් එකෙන් එයා කිසිම දෙයක් නොවුන ගානට බැහැලා එතනින් යන්න ගන්නවා. ඊට පස්සේ එරිකා එයාව පිරිසිදු කරගන්න ඒ ළඟපාතම තියෙන වොෂ්රූම් එකක් පැත්තට යද්දී එරිකට තමන් ගැනම පොඩි බයක් දැනෙන්න ගන්නවා. මොකද මේ වුණ දේ ගැන කිසිම වරදකාරී හැඟීමක් එයාට දැනෙන්නේ නැති නිසා. ඒ කියන්නේ හරියට එයාගේ ඇතුලෙන් ස්විච් එකක් මාරු වෙලා අලුත්ම කෙනෙක් විදිහට තමන් වෙනස් වෙලා වගේ තමයි එයාට මේ වෙලාවේ දැනෙන්න ගන්නේ. මේ අතරේ ට්‍රේන් එකේ උණ සිද්ධිය විමර්ශනය කරන ෂෝන්ට හොයාගන්න පුළුවන් වෙනවා මෙතන තියෙන සාක්ෂි කලින් කඩේදී වුණ සිද්ධියට අදාළ ආයුධයට ගොඩක්ම ගැලපෙන නිසා සහ මේ සිද්ධි දෙකේම ගොඩක් සමානකම් තියෙන නිසා ඒ දෙකම තනි පුද්ගලයෙක් කරන්න ඇති කියලා තමයි එයාලා සැක කරන්නේ. ඊළඟට එදා රෑ වෙලා එරිකා රෙස්ටොරන්ට් එකකින් කෑම අරන් එළියට එද්දී ෂෝන්ව වට කරගෙන ගොඩක් වාර්තාකාරීන් ඉන්නවා කියලා එයා දකිනවත් එක්කම ෂෝන් සහ එරිකා දෙන්න මුහුණට මුහුණ දකිනවා. ඊළඟට ෂෝන් පාක් එකේ වුණ සිදුවීමට මුහුණ දුන්න එරිකව අඳුනගෙන එයා ළඟට යද්දී එරිකා සංසුන්ව ඉන්න උත්සාහ කරන ගමන් කියනවා තමන් රේඩියෝ වාර්තාකාරියක් කියලා තමන් ආවේ ෂෝන්ව ඉන්ටර්විව් කරන්න හිතාගෙන කියලාත්. ඉතින් ඊළඟට ෂෝන් එක කාරුණිකව ප්‍රතික්ෂේප කරාට පස්සේ එයාලා දෙන්න එතනින් වෙන් වෙලා ගියත් ෂෝන් ටිකෙන් ටික මේ ප්‍රහෙලිකාවේ කොටස් එකතු කරගන්න ගමන් ඉන්නවා කියලා තමයි අපිට පේන්න තියෙන්නේ. ඊළඟ දවසේ උදේම ෂෝන් එරිකාගේ රේඩියෝ ස්ටේෂන් එකට ඇවිත් ඉන්ටර්විව් එකට කැමතියි කියලා එකපාරටම කියද්දී එරිකා මේ දෙයින් ටිකක් කලබල වෙන්න ගන්නවා වුණත් තමන්ම ෂෝන්ට මේකට ආරාධනා කරපු නිසා එයා ඊළඟට හිත හදාගෙන ඉන්ටර්විව් එකක් කරන ගමන් නිද්දී පැත්තකින් ටීවී එකේ නිවුස් එකක් යනවා අපි හොස්පිටල් එකේ කලින් දැක්ක මාරෝ ගැන.
ඉතින් මේ ව්‍යාපාරිකයට නීතිවිරෝධී ආයුධ සහ මිනිස් ජාවාරම් ගැන චෝදනා ගොඩක් තියෙනවා වුණත් ෂෝන් කියනවා මාරෝගේ බිරිඳ මියයාම පස්සා මාරෝ ඉන්න බව තමන් සැක කරනවා කියලා මොකද ඒ බිරිඳ මෙයාගේ හොර වැඩ ගැන එලි කරන්න සූදානම් වෙලා හිටපු නිසා. කොහොම වුණත් දැන් ඒක ඔප්පු කරන්න මොනවත් සාක්ෂියක් නැති නිසා මාරෝ නිදහස් වෙලා යන එක ෂෝන්ට අකමැත්තෙන් වුණත් පිළිගන්න සිද්ධ වෙනවා. මේකෙන් පස්සේ ෂෝන් එරිකගෙන් පාක් එකේ සිද්ධිය ගැන ඇහුවත් මේ මාතෘකාව එරිකා මගහරිනවත් එක්ක ඊළඟට ෂෝන් එයාගේ කාඩ් එක දීලා උදව්වක් ඕනේ වුණොත් Tamanට කතා කරන්න කියලා තමයි එතනින් යන්න ගන්නේ. එක හැන්දෑවක එරිකා රේඩියෝ ෂෝ එක ඉවර වෙලා ගෙදර යන ගමන් නිද්දී එයා පාරායිනේ තිබුණ සැකසහිත වාහනයක් දැකලා ඒක ගණන් නොගෙන යන්න ගියත් ආයෙමත් හිත වෙනස් කරගෙන ආපහු හැරිලා එයා මේ වාහනය දිහා බලද්දි දකිනවා සිහිය නැති වෙලා වගේ ගැහැණු ළමයෙක් ඒක ඇතුලේ ඉන්නවා කියලා. මේකෙන් පස්සේ එරිකා මේ වාහනය ඇතුළට ගිහින් ඒ ළමයා ගැන බලනවත් එක්ක මේ වාහනේ ඩ්‍රයිවර් එතන ඉන්න ක්ලෝයි කියන ගැහැණු ළමයාව මත් කරවලා ජාවාරම් කරන්න අරගෙන යනවා කියලා තේරුම් ගන්න එරිකා ඊළඟට එයාගේ ආයුධය මේ ඩ්‍රයිවර්ට පෙන්නලා තර්ජනය කරනවා වගේම ඊළඟට එයා ක්ලෝයිවත් ඇහැරවලා මේ වාහනේ නෙලියට එක්කගෙන යනවා. කොහොම වුණත් Tamanගේ ගොදුර නැති කරපු එකට තරහින් මේ ඩ්‍රයිවර් වේගයෙන් වාහනය මේ දෙන්න පැත්තට අරගෙන එද්දී එරිකා ඉලක්කයටම ඩ්‍රයිවර්ව ඉවර කරලා දාලා එතනින් පැනගත්තත් වාහනය ක්ලෝයිගේ ඇඟේ හැප්පිලා පාරායිනට යන නිසා මේ වෙලාවේ ක්ලෝයිගේ කකුලට ආබාධයක් වෙනවා. ඉතින් ඊළඟට එරිකා ඇම්බියුලන්ස් එකකට කතා කරාම පොලිසියත් මෙතනට ආවට පස්සේ කවුරුත් Tamanව දකින්න කලින් එරිකා එතනින් පැනලා යනවා. ඊළඟ දවසේ මේ නිව්යෝක් වල අපරාධකාරයොන්ට කවුරු හරි තර්ජනයක් වෙලා තියෙනවා කියලා නගරේ පුරාම දැනටමත් පැතිරිලා යනවා සහ පොලිසිය දිගින් දිගටම මේ ගැන විමර්ශනය කරද්දී එරිකාගේ රේඩියෝ වැඩසටහනේ ප්‍රේක්ෂකයින් පවා මේ කෙනාට ගොඩක් හොඳ පැසසුම් ලබා දෙනවත් එක්ක මේ නගරේ අපරාධත් ළඟකදී ඉඳන් අඩු වෙලා කියලා දැනගෙන එරිකාට ඒකෙන් ලොකු සතුටක් දැනෙන්න ගන්නවා. එදා දවසේ රෑ එරිකා එයාගේ ගෙදරින් එළියට ඇවිදින්න ගිහින් මාරෝට අයිති වෙලා තියෙන බිල්ඩින් එකක් ගාවට යනවා සහ ඊළඟට එයා ෂෝන්ට කෝල් කරලා සාමාන්‍ය විදියට කතා කරන ගමන් මාරෝ එනකන් බලාගෙන ඉන්නවා වගේම ටික වෙලාවකින් මාරෝ බිල්ඩින් එකට ඇතුල් වෙනවා දකින එරිකා එයාගේ පස්සෙන්ම ලිෆ්ට් එකේ උඩ තට්ටුවට ගිහින් මාරෝට මූණ දෙන ගමන් කියනවා එයා බිරිඳට කරපු දේ ගැන Taman දන්නවා කියලා. ඉතින් මේ වෙලාවේ එරිකා කියන්නේ වදකාර මාධ්‍යවේදිනියක් කියලා තරහ ගන්න මාරෝ ඊළඟට වාහනයෙන් යකඩ පොල්ලක් අරන් එරිකට පහර දෙනවා සහ මේකෙන් එරිකාගේ උරහිසට හානි වුණත් අන්තිමට එරිකට කොහොම හරි මාරෝ එක්ක හැප්පිලා එයාව මේ රූෆ්ටොප් එකෙන් බිමට වට්ටලා දාන්න පුළුවන් වෙනවා. ඉතින් මේකෙන් පස්සේ මේ සිද්ධියෙන් ජීවිතේ බේරගන්න බැරි වුණ මාරෝව පොලිසියෙන් හොයාගන්න අතරේ ගෙදර අමාරුවෙන් ආපු එරිකව දැකලා අසල්වැසියෙක් එයාගේ උරහිසට බෙහෙත් දාන්න ගන්නවා වගේම මේ වෙලාවේ එරිකා Taman කරපු දේ ගැන මේ ගැහැණු කෙනාට කියනවා වුණත් එයා ඒකෙන් කලබල වෙනවා වෙනුවට Taman එරිකා ගැන ආඩම්බර වෙනවා කියලා තමයි එයා නම් කියන්නේ. ඊළඟ දවසේ ෂෝන්ට එරිකව හම්බ වෙන්න ඕනේ කිව්වට පස්සේ Tamanගේ බෙහෙත් දාපු උරහිසත් ජැකට් එකකින් හංගගෙන එරිකායාව හම්බ වෙන්න යනවත් එක්ක ඊළඟට ෂෝන් හොස්පිටල් එකේ ඉන්න ක්ලෝයි කියන ගැහැණු ළමයා ළඟට තමයි එයාව එක්කගෙන යන්නේ. ඉතින් මේ ගැහැණු ළමයාට එරිකව පෙන්නලා එයාව දන්නවද කියලා ෂෝන් අහද්දී මේ වෙලාවේ එරිකාගේ හිතේ ගැස්මක් දැනෙන්න ගත්තත් ක්ලෝයිට මේක තේරිලා එයා ෂෝන් බලාපොරොත්තු නොවුන විදිහට කියන්නේ Taman මීට කලින් එරිකව දැකලා නැහැ කියලා. ඉතින් මේකත් එක්ක එරිකට සහනයක් දැනෙනවා වුණත් ෂෝන් නම් එරිකා ගැන තියෙන සැකය තවමත් අතාරින්න සූදානම් වෙන්නේ නැහැ. ඒකෙන් පස්සේ කලින් ට්‍රේන් එකේ සිද්ධිය වුණ දවසේ එතන හිටපු සාක්ෂිකරුවෙක්ගෙන් ප්‍රශ්න කරද්දී පොලිසිය දැනගන්නවා මේ හොරු දෙන්නත් එක්ක එරිකට සමාන පෙනුමක් තියෙන ගැහැණු කෙනෙක් එතන ඉඳලා තියෙනවා කියලා. ඉතින් මේ දෙයින් ෂෝන්ගේ සැකය හොඳින්ම තහවුරු වෙනවත් එක්ක ඊළඟට එයා එරිකාගේ පාර්ට්මන්ට් එකට යනවා. හැබැයි ඒ ෂෝන් හොයාගත්ත දේ ගැන කියන්න නම් නෙමෙයි. පේන විදිහට එයාලට එරිකාගේ එන්ගේජ්මන්ට් මුද්ද හම්බ වෙලා තියෙනවා. පාක් එකේ හිටපු කෙනෙක්ගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් ඒක රත්තරන් බඩු කඩේකට විකුණන්න යද්දී. ඉතින් ඒ නිසා ෂෝන්ට ඕන වෙන්නේ එරිකව පොලිසියට එක්කගෙන ගිහින් එයාලා අල්ලගත්ත කට්ටියගෙන් එරිකට පහර දුන්න කෙනාව හරියටම අඳුන ගන්න. මේකෙන් පස්සේ එරිකා එතනට ගිහින් Tamanට පාක් එකේ පහර දුන්න අයගෙන් කෙනෙක් වෙන මේ රීඩ් කියන කෙනාව එයා අඳුන ගන්නවා වුණත් මේ වෙලාවේ එයා මේ කවුරුවත්ම එදා දවසේ එතන හිටියේ නැහැ කියන ගමන් එතනින් එළියට යද්දී අපිට බලා ගන්න පුළුවන් මේ රීඩ්ට කරන දේ ගැන එරිකට වෙනම අදහසක් තමයි තියෙන්නේ කියලා.
ඉතින් ඊළඟට එරිකා කෙලින්ම මේ රත්තරන් බඩු කඩයට ගිහින් එයාගේ මුද්ද විකුණන්න දීපු ගැහණු කෙනාගේ ඇඩ්‍රස් එක අරගත්තට පස්සේ මේ අදාළ ඇඩ්‍රස් එකට යන එරිකට ෂෝනා කියන ගැහණු ළමයාව එතනදී හම්බ වෙනවා. ඉතින් ඊළඟට ෂෝනා එරිකා එක්ක කතා කරන්න බය වෙලා එයාව මගහැරලා දානවා වුණත් Tell me where he is! I saw what they did to you. That can't happen to me. අන්තිමට එයාට එන වරදකාරී හැඟීම නිසා ෂෝනා එරිකට ඇඩ්‍රස් එකක් එක්ක පාක් එකේ උන සිදුවීමේ රෙකෝඩින් එකක් එවනවා. ඉතින් මේ වෙලාවේ ඒක බලන්න අරන් ඩේවිඩ්ගේ අන්තිම මොහොත දිහා දකින එරිකාගේ හදවත ආයමත් පෑරෙන්න ගන්නවා වගේම ඊළඟට තමන්ට පහර දුන්න අය ඉන්න ඇඩ්‍රස් එකට යන ගමන් එයා මේ වීඩියෝ එක ෂෝන්ට යවනවා එයාට සමුදෙන පණිවිඩයක් එක්ක. ඉතින් මේකෙන් එරිකා අඟවපු දේ තේරුණ ෂෝන් එරිකට කරදරයක් වෙන්න කලින් ඉක්මනින්ම එයාව හොයාගන්න උත්සාහ කරන අතරේ එරිකා තුන්දෙනාගේ කණ්ඩායම ඉන්න තැනට එනවා විතරක් නෙමෙයි එයා දකිනවා තමන්ගේ බල්ලා කර්ටිසුත් තවම මේ තුන්දෙනා තියාගෙන ඉන්නවා කියලා. ඊළඟට පළවෙනි කෙනා ඉස්සරහට යන එරිකා එකපාරටම එයාව ඉවර කරලා දානවත් එක්ක අනිත් දෙන්න මේ සද්දය ඇහිලා එතනින් පැනලා යද්දී එරිකා එයාගේ බල්ලව මේ අයව හොයාගෙන යවන්න ගන්නවා. වැඩි වෙලා නොයා මේ කණ්ඩායමේ තව කෙනෙක් බල්ලගේ බුරණ සද්දය නිසා එයාට කරදර කරන්න යනවත් එක්කම පැත්තකින් හැංගිලා ඉන්න එරිකා එයාවත් ආයුධෙන් බිම දැම්මට පස්සේ දැන් ඉතුරු වෙලා ඉන්න අපි පොලිසියේදී දැක්ක රීඩ්ව හොයාගෙන එරිකා යන්න ගද්දී එකපාරම එයා එරිකාගේ ඔළුවට පාරක් ගහලා එයාව බිමට ටලා දානවා. පස්සේ එයා ආයෙමත් එරිකට පහර දෙන්න යද්දී ඉක්මනටම මෙතනට ෂෝන් එනවා වගේම ඊළඟට රීඩ් එරිකව අතහැරලා යටත් වෙන්න ගත්තත් මේ වෙලාවේ තරහින් ඉන්න එරිකට රීඩ්ව මෙතනම නැති කරලා දාන්න ඕනේ වුණත් ෂෝන් නීතියෙන් එරිකට වෙන්න පුළුවන් තත්ත්වය පැහැදිලි කරන ගමන් එයාගේ ජීවිතය නාස්ති කරගන්න එපා කියලා එරිකට තේරුම් කරාට පස්සේ අන්තිමට එරිකා එයාගේ ආයුධය ෂෝන් අතට දෙනවා. හැබැයි මේකෙන් පස්සේ වෙන්නේ එරිකවත් නොහිතපු දෙයක්. මොකද ඊළඟට ෂෝන් තමන්ගේ ආයුධය එරිකට දීලා රීඩ්ව ඉවරයක් කරන්න කියනවත් එක්ක එරිකා මේ දේ කරන ගමන් තමන්ගේ තරහව පිට කරනවා. ඒකෙන් පස්සේ ෂෝන් තමන්ගේ උරහිසට එරිකාගේ ආයුධයෙන් තියන්න කියලා කියනවා. එතකොට මේක තමන්ගේ ආත්මාරක්ෂාවට ගත්ත ප්‍රතික්‍රියාවක් කියලා ෂෝන්ට කියන්න පුළුවන් වෙන නිසා. ඉතින් මේක ඒ දෙන්නටම බේරෙන්න පුළුවන් එකම විදිහ කියලා ෂෝන් ඒත්තු ගැන්නුවට පස්සේ අන්තිමට ඒ කියපු විදිහටම කරන එරිකා ෂෝන්ට ස්තුති කරලා එතනින් පිට වෙලා යනවා වගේම ඊළඟට මේ හැමදේටම මුල්වන පාක් එකට එරිකා එයාගේ බල්ලත් එක්ක එකතු වෙලා යද්දී ඩේවිඩ්ට මේ උනදේ ගැන වේදනාවත් තදින්ම එයාට දැනෙන්න ගන්නවා. ඒ වගේම මේ වෙලාවේ මේ නගරය හරිම නිස්කලංකයි වගේ කියලා දැනෙන එරිකට ගොඩ කාලයකට පස්සේ පළවෙනි වතාවට තමන්ගේ හිත ගැනත් ඒ විදිහටම සංසුන් බවක් තමයි දැනෙන්නේ. ඉතින් එරිකා කරපු දේ සාධාරණද නැද්ද කියන එක ගැන අපිටම තීරණය කරන්න දෙන ගමන් මේ ෆිල්ම් එක මෙහෙම ඉවර වෙලා යනවා වගේම තවත් මේ වගේම තමන්ගේ දුවව බේරගන්න මුළු පාතාලයක්ම දනගස්සපු තාත්තා කෙනෙක්ගේ කතාවක් ඔයාලට මේ වීඩියෝ එකෙන් බලන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ රිවිව් එකෙන් හමු වෙනකන් හැමෝටම සුබ දවසක්.